මේ වාහන මොඩිෆයි කරනවා කියන එක ක්‍රයිම් එකක් නෙමෙයි, අපරාධයක් නෙමෙයි. ඒකට ප්‍රවාහන පනතේ ප්‍රතිපාදන තියෙනවා. මගී මාර්ගස්ථ ප්‍රවාහන රථ වාහන පනතේ. ඒ ප්‍රතිපාදන වලට අනුකූලව කටයුතු කරන්න. හැබැයි රෙගුලාසි ගේන්න හයිවේ කියන්න තහනම් කරන්න ඒක ප්‍රශ්නයක් නෑ. පාරේ යනවා නම් මාර්ග නීති වලට යන්න කියන්නේ ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ ඉන්ඩස්ට්‍රි එක මේ කර්මාන්තය වට්ටන්න එපා. ඒ කර්මාන්තය තුළ විනාඩි 2ක් කාලය පවතිනවා ගරු මන්ත්‍රීතුමා. මට විනාඩියක් තව ඕනේ. ඒ කර්මාන්තය තුළ ගරු මූලාසනාරූಢ මන්ත්‍රීතුමනි බොහෝ පිරිසක් ජීවත් වෙනවා. ඒ අයගේ ආර්ථිකයට ගහන්න එපා. ඒ අයගේ ආර්ථිකයට වට්ටන්න ලෑස්ති වෙන්න එපා. මේ එක අංශයක් විතරයි. ඒකත් එක්ක බැඳිච්ච මහා ව්‍යාපාරික පිරිසක්, ව්‍යවසායකයෝ පිරිසක් ගොඩනැගිලා ඉන්නවා. ඒ වගේම තමයි මේ රටේ ආර්ථිකය ඉදිරියට හසුරුවන්න අවශ්‍ය වැඩ පිළිවෙළ ක්‍රියාත්මක කරන්න නිලීම කරමින්.